ආයිබෝන් ඇක්වාපොනික් ඒ කියන්නේ ඇක්වාකල්චර් ඒ වගේම හයිඩ්‍රොපොනික් කියන දෙකේම එකතුවක්. අපි සාමාන්‍ය ඇක්වාකල්චර් කියලා කියන්නේ මත්ස්‍ය වගාවට. ඒ වගේම හයිඩ්‍රොපොනික් කියලා කියන්නේ ජලය ආශ්‍රිතව කරගන්න ලබන වගාවට. එතකොට මේ ඇක්වාපොනික් කියන්නේ මේ ඇක්වාකල්චර් සහ හයිඩ්‍රොපොනික් කියන දෙකම සම්බන්ධතාවයක්. ඒ කියන්නේ මේ දෙකේම එකතු වුණාම තමයි අපි ඇක්වාපොනික් කියලා කියන්නේ. මේකෙදි අපි සාමාන්‍යයෙන් මත්ස්‍ය වගාවත් පාවිච්චි කරනවා. ඒ වගේම මත්ස්‍යයෙන් පිට කරන අපද්‍රව්‍ය සහ ඒ වගේ තියෙන නයිට්‍රේට් වගේ තියෙන අපිට අවශ්‍ය කරන පෝෂණ භාවිතා කරලා ඒ පෝෂණ වලින් අපි වගාවක් කරගෙන මත්ස්‍යයන්ට අවශ්‍ය එහෙම නැත්නම් මාළුන්ට අවශ්‍ය කරන ඒ පිරිසුදු කිරීම. ඒ කියන්නේ මේ වගාව තුළින් මාළුන්ට අවශ්‍ය කරන ජලය පිරිසුදු කරලා මොකද ඒ අපද්‍රව්‍ය වල තියෙන නයිට්‍රේට් වගේ තියෙන දේවල් වගාවට පාවිච්චි කරලා ඊට පස්සේ ආපෝසරයක් මාළුන්ටත් හොඳ වතුර එකක් අපිට මේකෙන් ආපෝසරයක් ලබා දෙන්න පුළුවන්. අපි දන්නවා අද වෙනකොට වගාවට පොහොර පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඒ වගේම ඉදිරියේදී එයි කියලා බලාපොරොත්තු වෙන ප්‍රශ්නයක් තමයි මේ ජලය. අපිට ජලය කියන්නේ ඇත්තටම බලුවොත් එහෙම සීමිත සම්පතක්. අපි දැන් ජලය හැම දෙයකටම පාවිච්චි කරද්දී අපිට ලැබෙන වර්ෂාව අඩු වෙන්න පුළුවන්. ඒ වගේ අපේ තියෙන ජල ප්‍රභවයන් අඩු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ නාගරික වගා කරනවා ඔබට ජලය සඳහා ගෙවන්න වෙන මිල වැඩි වෙන්න පුළුවන්. අපි ගොඩක් මිලක් දීලා ඊට පස්සේ ඒ ජලය පාවිච්චි කරලා වගාවක් කරලා එතකොට අපි අවශ්‍ය කරන කාබනික පොහොර මිලට අරගෙන අපිට සමාජයට වෙළඳ පොළේ මිලත් එක්ක සංසන්දනය කරනකොට අපේ වගාවේ අපේ එහෙම නැත්නම් ගෙවතු වගාවේ ලොකු පිරිවැයක් දරන වෙන්න පුළුවන් අපිට අවශ්‍ය කරන භෝගේ සිටව ගන්න. ඉතින් මේකේ තියෙන මේ ඇක්වාපොනික් කියන සිස්ටම් එකේ තියෙන ලොකුම වාසිය තමයි සාමාන්‍ය වගාවකට යන ජල ප්‍රමාණයෙන් 95% ඉතුරු කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඇත්තටම මේ ඇක්වාපොනික් සිස්ටම් එකේදී පාවිච්චි කරන ජලය සාමාන්‍ය වගාවට වගේ 100%ක් තමයි මෙතන පාවිච්චි කරන්නේ. මෙතන හැම වෙලාවෙදිම වෙන්නේ ජලය ප්‍රතිචක්‍රීකරණය වීම. එහෙම ජලය උපරිම කාර්යක්ෂමතාවයකින් භාවිත කරන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ ඇක්වාපොනික් කියන්නේ. ඒ වගේම මේකෙදි ඔබ දකිනවා අපි පාවිච්චි කරන්නේ වැසි ජලය. දැන් මේකෙදි අපි ජලය පිටින් අරගන්නේ නැතුව අපි වහින වෙලාවට අපි කරන්නේ වැසි ජලය මේකට අපි එකතු කරගන්නවා. ඊට පස්සේ එකතු කරන ගන්න ජලය තමයි අපි මේ ක්‍රමයට මේ වගාවට සඳහා පාවිච්චි කරන්නේ. මේ ක්‍රමයේදී ඔබ දන්නවා හයිඩ්‍රොපොනික් කියලා අපි වගා කරන ජලයේ වගා කරන ක්‍රමයේදී අපිට පුළුවන් ඔය සලාද වර්ග එතකොට කංකුම් මුකුණු එන්න වගේ දේවල් අපිට ඒ වගේ දේවල් වගන්න පුළුවන්. නමුත් මේ ක්‍රමයේදී අපිට පුළුවන් මේ මාධ්‍යයක් හැටියට කළුගල් එහෙම නැත්නම් අපිට මේ ක්ලේ පෙබල්ස් ඒ කියන්නේ මැටි බෝල වගේ දේවල් පාවිච්චි කරලා අනිත් වගාවල් කරන්න. ඒ කියන්නේ මිරිස්, තක්කාලි, වම්බුටු ඒ වගේ ඕනම එළවලු වර්ගයක් මේ ක්‍රමයේදී අපිට හිටව ගන්න පුළුවන්. ඇක්වාපොනික් සිස්ටම් එකේ තියෙන තවත් වාසියක් තමයි අපිට මේ ක්‍රමයේදී කිසිම වෙලාවක වල් පැලෑටි පැලවීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ හින්දා වල් නෙලීමට කිසිම අවශ්‍යතාවයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ හින්දා ඒකට යන කාලය සහ ශ්‍රමය කියන දෙකම අපිට ඉතුරු කරගන්න පුළුවන් මේ ඇක්වාපොනික් කියන සිස්ටම් එකේදී. ඔබට මේ අපි දැන් මේක ගොඩක් කාලයක් තිස්සේ කරගෙන ආපු ක්‍රමයක්. දැන් මේ වෙලාවේදී මෙතන තියෙන්නේ අපි අලුතෙන් පටන් ගත්ත අපසරයක් මේ වගාව මෙතන කරන්න. ඉතින් ඉදිරියේදී මේකේ අප්ඩේට් එකක් එහෙම නැත්නම් කොහොමද මේක තව ඉදිරියට තව මාසෙකින් වගේ අපි ගියාම මේ කොයි වගේ තත්යකද කියන්නේ කියලා අපි ඔබට නැවතත් වීඩියෝ එකක් මේ සම්බන්ධව ගෙන බලාපොරොත්තුවක් තියෙනවා. ඒ වගේම ඔබට මේ ගැන උනන්දුවක් තියෙනවා නම් අපිට මේ ගැන ඉගෙන ගන්න ඕන මේ ගැන දැනගන්න ඕන කියලා උනන්දුවක් තියෙනවා. මේ ගැන ඔබට දැනගන්න පුළුවන් අපේ ලෙස්ලිස් ඇග්‍රෝ ආයතනයට කතා කරලා ඒ පිළිබඳව විමසින්න. නැවතත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.